Right. Telecommunication means communicating to far away places. Distance එකකට communicate කරන්න. If it is wired, the basic is electrical or electronics. So you can using electrical signal you can communicate as a power. Radio නම් පුළුවන් radio wave එකක් විදිහට. Radio wave වල විශේෂත්වය omnidirectional කියලා කියන්නේ. So you can write down there print out එකක් එහෙම දාලා තියෙනවනේ. එතනම ලියා ගන්න පුළුවන් omnidirectional. Radio waves are omnidirectional means you can go globally. ගෝලීයව යන්න පුළුවන්. ඕනම පැත්තකට පැතිරෙන්න පුළුවන්. And optical is also unidirection. Electric is also basically unidirection, going one direction. Electron density එක වැඩි තැන ඉඳන් අඩු තැන වෙනකන් යනවා. එහෙම නැත්නම් ධාරාව ගත්තොත් අනිත් පැත්තට යනවා. ඔකනේ වෙන්නේ. electron වැඩි තැන ඉඳන් අඩු තැනට යනවා. ධාරාව ගත්තොත් යන්නේ ඊට අනිත් පැත්තට. I think ඒක electric ඒතකොට ඒකත් unidirection, optical කියන්නේ light ඒකත් unidirection, radio කියන්නේ omnidirection. හරි. එතකොට so information of any nature can be communicated. So it can be audio data, visual data, or printed data can be communicated using that. Data communication. So data communication is a subdiscipline. Make it part of subdiscipline of communication related to computer systems. අපේ තියෙනවනේ communication වාර්ක දෙකක්. voice communication කියලා කියන්නේ. ඒකට basically පාවිච්චි කරන්නේ මෙන්න මේ මේක සමහරට ඉස්සරහට ඇති එහෙම නැතිවොත් මම මෙන්ෂන් කරලා යන්නම් අපි කතා කරගෙන යමු. ඔය අහලා තියෙනවා මේ මොකද්ද circuit switching කියන එක. හරි දැන් dataත් එක්ක තමයි data network එක්ක තමයි ඉන්නේ packet switching කියන එක. හරි. circuit switching කියලා කියන්නේ that is for voice basically, but you have packet switching. Packet switching yani basically data. Hari දැන් එකම ටෙලිෆෝන් මීඩියා එකේ වුණා circuit switching යන්න පුළුවන්. දැන් අපි දැන් මේ වීඩියෝ කන්ෆරන්ස් එකක වීඩියෝ මේ lesson එක ගත්තොත් මේක යන්නේ packet switching. circuit switching නෙමෙයි. packet switching යන්නේ. එතකොට ඒ හින්දා සමහර වෙලාවට ඔයාලට දැන් මේ data packets විදියට තමයි transmission line එකේ යන්නේ. packet එකක් ඇවිල්ලා ඒකෙත් තියෙනවා දෙකක්. streaming base වෙන්න පුළුවන්. එහෙම නැත්නම් real time වෙන්න පුළුවන්. YouTube වල යන්නේ streaming base. හරි packet switching වල YouTube වල යන්නේ streaming base. streaming base කියලා කියන්නේ packet ටිකක් එනකන් ඉඳලා ඒක play වෙනවා. ඊළඟ packet ටික එනකන් ඉඳලා ඒ ටික play වෙනවා. එතකොට packet miss වෙන්නේ නැහැ. හැබැයි real time ම නෙවෙයි. ඒ පොඩි delay එකක් තියෙනවා. packet එක miss වෙන්නේ නැහැ. හදිස්සියව දැන් මොනවා හරි data communication එකේ මේ channel එකේ bandwidth එක හරි signals හරි පොඩ්ඩක් අඩුයි කියමුකෝ. එහෙමනම් වෙන්නේ compromise වෙන්නේ packet නෙවෙයි. compromise වෙන්නේ ඔයාලා දැකලා තියෙනවා YouTube video play කරනකොට අර අපි හිතමු HD play කර ඉන්නවා කියලා full HD නැත්නම් 4K play කර ඉන්නවා කියලා 4K play කරනකොට network එකේ speed එක මදි නම් ඒක 1080p වලට බහිනවා. ඒක speed එක මදි නම් 720p වලට බහිනවා. ඒක මදි නම් 360p වලට බහිනවා. අර quality එක අඩු කරගෙන ඒක කරන්නේ ටක් ගාලා video data වල quality එක අඩු කරන එක විතරයි packet drop කරන්නේ නැහැ. හැබැයි දැන් real time streaming ගත්තම මේ packet switching වල real time streaming යන්න පුළුවන්. real time යන්න පුළුවන්. එහෙම නැත්නම් streaming base යන්න පුළුවන්. මේවා ඇති ඉස්සරහට මම නිකන් summary එකක් දෙන්නේ. real time එහෙම නැත්නම් streaming. real time වල තියෙන්නේ එහෙම එකක් නැහැ. real time වල කියන්නේ මම කියන එක එහා පැත්තට deliver කරන එක තමයි බලන්නේ. එතකොට real time එකකදී packet drop එකක් වෙන්න පුළුවන්. drop වුණොත් ඒ drop වුණ packet ගැන හිතන්නේ නැහැ. ඒ ටික අතහැරලා ඊළඟ තැන ඉඳන් යනවා. දැන් TV වල එහෙම ගොඩක් වෙලාවට වෙන්නේ. මේ කියන්නේ මේ database data network හරහා එන TV වල ගොඩක් වෙලාවට මේ අර පරණ එක load වෙනවට වඩා සමහර වෙලාවට සමහර මේවල විතරයි. ඒක පැන යනවා. drop වෙවි යනවා. ඒ කියන්නේ line එක drop වෙනවා ඊළඟ එකට යනවා. line එක drop වෙනවා ඊළඟ එකට යනවා. ඒක මික්සක් අර
පරණ පැකට් නැති වෙච්ච පැකට් ගැන හිතන්නේ නැහැ. ඒවා අතහැරලම දාන්න. right TV වලත් වඩා ඒක සමහර වෙලාවට දැන් මේකෙත් සමහර වෙලාවට දැන් මේ මොනවාද zoom වල කරනකොට සමහර වෙලාවට වෙනවා. මොනවා හරි channel එකේ මේ එකක් තිබ්බොත් ඒක drop කරලා ඊළඟ එකට යනවා. පොඩි streaming එකක් තියෙනවා ඉතින්. නැත්නම් නෑ පොඩි මට්ටමක streaming එකක් තියෙනවා. දැන් mix එකක් තමයි අත්‍තරම ඉතින් කිව්වට purely ඒ technology එකම පාවිච්චි කරන්නේ නැහැ. theoretically මේවා තමයි technologies. ඊළඟට voice ගත්තම voice එකේ තියෙන circuit එකක්. right voice ගත්තම voice එකේ තියෙන circuit එකක්. voice එකේ circuit එකක් තියෙනවා කියන එකේ තේරුම මේ දැන් call එකක් ගන්න වෙලාවට ඒ line එකට තව කෙනෙකුට ඒ වෙලාවෙම ගන්න බෑ. මොකද ඒ වෙලාවේ circuit එකක් හැදිලා තියෙන්නේ sender සහ receiver අතර. sender සහ receiver අතර circuit එකක් හැදිලා තියෙන හින්දා ඒ වෙලාවේ තව කෙනෙකුට සම්බන්ධ වෙන්න බෑ. ගොඩක් වෙලාවට දැන් නම් තියෙන අර feature එක waiting කියලා. ඉස්සරම earlier days we didn't have that no. ඉස්සරලම ඉන්නේ busy කියන එකනේ කෙලින්ම line එක busy. ඒකට කාටවත් එන්න බෑ. circuit එකක් හැදිලා තියෙනවා. ඒ circuit එක break කරාට පස්සේ තමයි තව කෙනෙකුට එන්න පුළුවන්. නේද? ඒ circuit එක break කරාට පස්සේ කියන්නේ phone එක තිබ්බම තව කෙනෙකුට call එකක් ගන්න පුළුවන්. හරි data network වල එහෙම තියෙනවද? data network එක ෆයිල් එකක් download වෙනකොට අනිත් ෆයිල් එක download වෙන්න මේ බෑ කියලා කියනවාද? අරක download වුණාට පස්සේ තමයි මේක. එහෙම එකක් නැහැ. slow වෙලා හරි දෙකම download වෙනවා. කලින් එක slow වෙයි. අනිවාර්යයෙන් slow වෙන්න බෑ. ඉතින් bandwidth එක එකම bandwidth එකනේ reuse වෙන්නේ. හැබැයි එහෙම slow වෙලා හරි අනිත් එකත් වැඩ කරනවා. ඒ තමයි data network වල තියෙන වාස්තුව. ඊළඟට මේ voice over IP කියලා තියෙනවා. voice over data කියන්නේ voice එක යවන්න පුළුවන් data හරහා. දැන් කරන්නේ ඒක මේ data හරහා තමයි මගේ voice එක යන්නේ. ටෙලිෆෝන් හරහා නෙවෙයි. හරි Skype කියන්නේ voice over IP. එතකොට යන්නේ data විදිහට voice එක යන්නේ data විදිහට. එතකොට circuit එකක් හදන්නේ නැහැ. හැබැයි data විදිහට තමයි. ඔය තමයි basically data communication කියලා ගත්තම mainly it focus about this subject, packet switching and streaming and real time delivery. ඔක තමයි data communication වල. හැබැයි ඉතින් data communication යන්නේ මොනවාද? existing telephone network හරහා තමයි තාමත් බොහෝ දුරට data communication වෙනම dedicated data networks වලට වඩා ඉතින් ඒක costly නේ dedicated data network එකක් නේ. ඒ හින්දා existing telephone ADSL ගත්තම existing telephone lines. එතකොට POTV fiber තුනම එන්නේ 3 in 1. ඒ existing line එකෙන් එන්නේ existing telephone line එකේ ඒ bandwidth එකම තමයි ඒක අරගෙන එකෙන් කොටසක්. ඒක වෙනම data bandwidth එකක් allocate කරනවා. data telephone වලට වෙනම bandwidth එකක් තියනවා. Right, okay. So that is the basics. Then part of the telecommunication transmission කියලා කියන්නේ data at transmission නැත්නම් data at data move the data as a signal we call transmission. එතකොට data කියන්නේ information කියන්නේ data at rest. නැවතී තිබෙන data at rest. නැවතී තිබෙන data අපි කියනවා data information කියලා. එතකොට ඒවා ගමන් කරනකොට අපි කියනවා signal කියලා. Right, if you need please note down. So when it is stopped we call data information, but when it is moving we call signals. And wave is generated by some physical property, voltage and behavior can be modeled or analyzed mathematically, amplitude, frequency. So what is a wave? Wave is generated by wave කියලා කියන්නේ transmission වලට අපිට wave එකක් ඕන වෙනවනේ. transmission එකට signal එකක් එනවා. ඒ signal එක හදන්නේ කොහොමද කියන එක තමයි කියන්නේ. signal එක හදන්නේ voltage variation එකකින් වෙන්න පුළුවන්. current එකේ variation එකකින් වෙන්න පුළුවන්. intensity, light variation එකකින් වෙන්න පුළුවන්. එහෙම තමයි අර දැන් දැකලා ඉස්සර අර මේ ඈත තැනක ඉඳන් torch එකක් පත්තු කර off කර on කර communicate කරන්නේ. ඒක light variation එක.
ෆිල්ම්ස් වල එහෙම තියෙන අර මොනවාද ලයිට් හවුස් වල එහෙම ඒවා කරලා ටෝච් එකක් අහලා එහෙම ලයිට් එක පත් වෙනවා නෙවෙනවා ඒකෙන් තමයි අනිත් තැනට සිග්නල් එක දෙන්නේ මේක තමයි වෙන්නේ කියලා. ඒතර ඒකේ පැටර්න් එකක් තියෙනවා. සාමාන්‍ය ලයිට් එක පත් වෙනව නෙවෙනකොට ඒ පැටර්න් එක අනිත් පැත්තේ ඉන්න කෙනා ලියනවා. ඒ ලියලා ඉවරලා තමයි මැසේජ් එක තේරුන්නේ. That was very old days, right? Like not now. That is wireless communication earlier days. So this kind of thing. But now it's different. Now it's we are using proper channels like microwave, radio signals to communicate. And then wave එක generate කරන්නේ voltage intensity ඒ වගේ වේ light variation එකකින් උනාට behavior එක වෙනස් කරන්නේ amplitude එක frequency එක තව wave length එක වෙන්න පුළුවන් pace එක වෙන්න පුළුවන් so ඒවා change කරලා තමයි මේකේ මේ අර data store කරන්නේ wave එකේ so amplitude I think you know signal properties right if not let's learn so what are they right so amplitude means the power we can write down in beneath of that it's power of the signal එකේ කොච්චර බලයක් තියෙනවද frequency එක කියන එක දන්නවනේ කොච්චර තප්පරයකට යන cycles ගන්න තප්පරයකට cycles කොච්චර generate කරනවද කියන frequency wavelength means v සමාන f lambda සමීකරණය මතකද කියනවනේ දෙහිම එකක් හරිද v සමාන f lambda කියන්නේ f වල frequency එක වැඩි කරනකොට v එක නියතව තියාගන්න නම් frequency එක වැඩි කරනකොට lambda තරංග ආයාමය wavelength එක වෙනස් වෙනවා ඊළඟට wavelength එක අඩු කරනකොට frequency එක වැඩි වෙනවා frequency එක වැඩි කරනකොට wavelength එක අඩු වෙනවා so that is how it's changing if frequency is fixed right okay otherwise if frequency is varying it depends right analog signal means a signal so basically the signal එකක් මෙන්න මෙතන මේ වගේ එකක් ඇඳගත්තා නම් හරිය analog signal is a signal something like this so අපි signal එකේ එක පැත්තකට power එක ගත්තොත් signal එකේ එක පැත්තකට power එක ගත්තොත් අනිත් පැත්තට ගත්තොත් time එක උඩට මේ අතට දෙයාගත්තන හරි amplitude ඕ නැත්නම් එහෙම නැත්නම් power this side it's time එතකොට අපි ගත්තොත් මේ වගේ සිග්නල් එකක් අපි කියන ඇනලොග් සිග්නල් එකක්. ඒතකොට ඇනලොග් සිග්නල් එකද තියෙන්නේ දෙන ලද පරාසයක ඕනෑම අගයක් ගන්න පුළුවන්. දෙන ලද පරාසයක ඕනෑම අගයක් ගන්න පුළුවන්. ඒක තමයි ඇනලොග් සිග්නල් එක තියෙන ප්‍රොපර්ටි එක. හැබැයි ඒකෙත් තියෙනවා maximum and minimum limit එකක් තියෙනවා. Within that maximum and minimum limit it can take any value. That is analog signal. We call continuous signal or analog signal. So digital signal on the other hand, so it can take values. Sorry. Digital signal එකක් ගත්තොත් digital signal එකකට ගන්න පුළුවන් දෙන ලද පරාසයක දෙන ලද අගයන් විතරයි. මේ විදිහම graph එකක් තිබ්බොත් එයාට ගන්න පුළුවන් not all the values. It can take only the given values. So sometimes it is misinterpreted as two values, but no need to be two values. Two values කියලාම දෙයක් නැහැ. Two වලට වැඩි වෙන්න පුළුවන්.
2 කියලා දෙයක් නෑ 2 වලට වැඩි වෙන්න පුළුවන් but it's only given values, some fixed values, so like this. So it can take values, only the given values, but can be multiple values. Given values with multiple value වෙන්න පුළුවන්. Something like this. We used to learn that wrong term saying 2 values, it's not 2 values, it's not always binary. Can be any value, but the thing is not all the values. Can be many values, but not all the values, right? Not any. Can be many, but not any. Right? So here, let's say this level is, let's name these levels as like 2, 1, 0. Let's name these levels as 2, 1, 0 like this. This is 0. And it can be sometimes like this, 2. Sometimes it's it's 1. It can be -1 also. Can be again positive some number like 2 again, but only the given values. It's not showing any other, because this is called digital signal. So please draw this in front of maybe this one. This is amplitude and the time. But anyway, both digital and analog, those have ranges, right? You cannot say analog has. So it sometimes there can be false statements like there's no range for analog. But it's not. For analog also you have a range. It cannot go beyond the range. No? So for an human here represent data with continuously varying electromagnetic values, but within a range. For an example, think about voice. Voice has a range. It's 20 to 20. So basically, human audible limit, human the sounds that human can hear, human beings can hear. The ranging from, it's ranging from 20 to 20,000 hertz. මිනිසුන්ට ඇහෙන සීමාව යන්නේ 20 24. ඒ වගේ තමයි ඒකේ රේන්ජ් එකක් තියෙනවා. ඒ වගේම ලයිට් එකට රෙඩ් කලර් එකට ෆ්‍රීකවන්සි එකක් තියෙනවා. Likewise it has a frequency, but it's varying. It's varying. Not exact. Finished drawing. Hari ended. Then digital represent data with sequence of voltage pulses. So basically, but it is basically some fixed given values, continuous signals. And it is also called so continuous signal is basically in analog, but discrete signal is maintain constant level. So this is actually, I think this is not related to this one, right? This topic, because continuous signal is basically going for analog, and digital is we call discrete signal. So maintain constant level, then changes to another constant level, periodic signal. So these are different types. This is independent from the previous two topics. These are independently මොනවද කියලා කියන්නේ. Continuous කියන්නේ varies in a smooth way over the time, and discrete means maintain constant level. Periodic means there's a pattern, repeating pattern. Aperiodic means this is a single word, right? මේ space එකක් නැහැ. Aperiodic කියලා ඉන්නේ. මේක පොඩ්ඩක් හදාගන්න plus එකක් දෙනවා. A periodic signal කියන්නේ pattern not repeated. So මේ signal එකක් බැලුවම මේ properties කියන්න පුළුවන් අපිට. Not this one, sorry. Look at this, and basically okay. So this is you can say this is a periodic. This is not changing. So this is also a periodic.
It's not the same. Is it the same pattern? No, it's not the same pattern. It's also periodic. So both are periodic. And here, this is district. This has district levels. But this has some continuous smooth change in values. Understood? Right? This has continuous change in, this has district. Nothing is periodic. Both are periodic. And if they ask to recognize what kind of signal this is, we should. And yeah, here given this is a periodic continuous analog waveform. This is a periodic, so same example I have given. This is a periodic discrete digital waveform. Here they have given within here continuous discrete. දැක්කනේ? ඒකයි මම කිව්වේ මේකට රිලේටඩ් එකක් නෙවෙයි කියලා ඒක අර. දැන් මේ නෝට් වල සමහර ඒවා තියෙනවා තාම මේවා නම් දැන් එඩිට් කරලා ඇති කියලා මම නම් හිතන්නේ මේවා. දැන් ඕගොල්ලන්ට තාම හම්බෙලා නැතුව ඉතින් මේ අලුත් එක නෙවෙයිනේ ඕගොල්ලෝ පරණ කරන්නේ. අපි පරණ එක. ඔව්. නැත්තම් ඉතින් අර ඒ එරර්ස් ඒ විදිහටම තියෙනවා මේකයි. Continuous and discrete. Continuous signal district. Then analog waveform එකේදී තමයි continuous ගොඩක් පේන්නේ අපිට district එක තියෙන digital waveform එකේදී. Both are periodic, right? And this is sine wave. This is a periodic wave. You can see, so you can easily measure the frequency when the signal is periodic. It's very easy to measure the frequency because it's repeating the same pattern is going on. This is called sine wave, and this is this is called square wave. So both are periodic. So if you want to show the මෙතනම ලියාගත්තා නම් හරිය නැත්නම් වගේ note එකේ periodic, both are periodic signals. About to periodic. මුල් දෙක periodic, මේක periodic. So this is called one cycle. හරි මේ මෙල්ලා තියෙන්නේ. මේකට අපි කියන එක cycle එකක් කියලා. So one cycle. And okay, these are the properties I said: the amplitude, frequency, and phase. So there are 4 signals given basically. So you can see the 4 signals. These 2 you have same amplitude. දෙක කොයි මෙතන 1 කියලා තියෙනවා. මෙතන පල්ලයක් තියෙනවා 1 කියලා කියමු. A equal 1. Amplitude is 1. Amplitude is 1. That is the power of the signal. This is also amplitude is 1. Amplitude is 1. And then frequency කියන්නේ තප්පරයකට cycle කීයක් යනවද කියලා. දැන් මේ තියෙන එක තප්පරයයිනේ. එක තප්පරයකට මේ කියන්නේ cycle එකයි. ඒතර frequency එකත් 1. මේකේ frequency එක කීයද? Just tell me without looking at this. What is the frequency of this and what is the amplitude? 1. Frequency is 1. Yeah, amplitude? Frequency. 0? 5, no? 0.5. Yeah, 0.5. 0.5. 0.5. Frequency is 1. 1. And this is, you can see frequency is 2 here. You have 2 waves, ne? දෙකක් තියෙනවා. මේ තියෙන 1 second, 1 second ගත්තා waves දෙකක් එන්නේ. එතන frequency is 2, amplitude is 1. Okay. So may I know the subjects you did for your A-levels? Commerce නේ. නෑ ඔයා සයන්ස් එකේ කරා නම් එතන ටක් ගාලා මේක මට ස්කිප් කරලා යන්නත් පුළුවන් මොකද එකම ලෙසන් එකනේ. It's there. Physics වල තියෙන එකයි උදේ. එහෙනම් මම කියලා දෙන්න මේක ඒක නැත්නම් මට මතක නැතුව සයන්ස් වලක් තියෙනවා මේක. මොනවද ගොඩ කාලෙකට. ඔව් අපි ලෙවල් කරද්දි කියනවා. මතක නැතුව. I'll explain that. But then this one frequency, what is the frequency? Make frequency. Amplitude එක 1 එක තේරෙනවා. Amplitude it's very easy to measure. Amplitude is 1. Frequency. Frequency එක කියන්නේ මේ සයික් මේ මෙතනටම එන්න යන කාලය තමයි බලන්නේ. හරි. මෙහෙම ගිහිල්ලා බැලුවම ආපහු ඒක එතනටම ඇවිල්ලා ඒ වගේ සයිකල් එකක් ආයෙ හැදෙන්න මෙතන ඉන්නේ. එතකොට ඒක 1. ඒක හරි. ඊට අමතරව මේකේ pace එක. pace එක කියලා කියන්නේ කෝණය නැත්නම් කලාව. කියලා කියනවා සිග්නල් එකේ. කියන්නේ අපි මුළු සිග්නල් එකම බෙදනවා 360කට.
මෙතන ඉඳන් මෙතනට එනකන් මේ හරිය ඉඳන් මේ හරියට එනකන් අපි අංශක 360ක් කියලා ගන්නගෙන රවුමක් සම්පූර්ණ වක්‍රයක් විදිහට. එතකොට 360 නම් භාගේ කීයද? 180යිනේ. 180. ඔව් සිග්නල් එකක් එතකොට දැන් මෙහෙම පටන් ගන්නෙ නැතුව සිග්නල් එක මෙන්න මේ හරියෙන් පටන් ගත්තා නම් අපි කියනවා පේස් එක 180යි කියලා. හරි. පේස් එක 180 කියන්නේ කලාව ඒක හරි නැත්නම් භාගයක් කියලා කියන්න පුළුවන් අපිට half කියලා කියන්න පුළුවන්. දැන් මෙතන මේ පේස් එක තීටානේ තීටා 0 කියලා නරන් තියෙන්නේ. හරි. ඒතර කලාව කියන්නේ සාමාන්‍යයෙන් ගන්නෙ කලාව ගන්න ඕන තනි සිග්නල් එකකට ගන්නත් බෑ ඇත්තටම. තව සිග්නල් එකක් එක්ක කම්පෙයාර් කරලා තමයි කලාව කියන්න පුළුවන්. මේකට සාපේක්ෂව මේ සිග්නල් එක කොච්චර වෙනසක් තියෙනවද? දැන් මේ සිග්නල් එකට සාපේක්ෂව මේ සිග්නල් එක එකම තැනින්නේ පටන් ගන්න. ඒතර කලාව බිඳුව. හරි කියන්නේ මේ දෙකේ අතරේ කෝණ වෙනසක් නැහැ. ඊළඟට සිග්නල් එක රවුමක් විදියට ගත්තොත්. හැබැයි මේ සිග්නල් එකත් එක්ක මේ සිග්නල් එක ගත්තොත් නැත්නම් මේකත් එක්ක මේක ගත්තොත් මේකේ කෝණ වෙනසක් තියෙනවා. කොච්චරද ඒ වෙනස කියන්න පුළුවන්. දැන් මේ සම්පූර්ණ භාගයක් වෙනස් වුණා නම් අපිට කියන්න පුළුවන් භාගයයි කියලා කෝණ වෙනස. θ ෆයි වලින් භාගයයි කියලා කියන්න පුළුවන්. ෆයි කියලා කියන අපි මුළු එකට. ඒකෙන් භාගයයි කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් අංශක 180ක කලාවක් කියලා කියන්න පුළුවන්. මේක භාගයක්ද වෙනස් වෙලා තියෙන්නේ කොච්චරද වෙනස් වෙලා තියෙන්නේ? භාගයක් නෙමෙයිනේ නේ භාගයක් වුණා නම් මෙතනින් පටන් ගන්න එපා. භාගෙනුත් භාගයක් වගේ හරියට තියෙන. කාලක් වගේ තමයි. කාලකුත් නෙවෙයි. ඊටත් පොඩ්ඩක් එහා මෙහා වෙනවා. ඉතින් දැන් මේකෙදී යාලා අරන් තියෙන්නේ කාලයි කියලා තමයි මේ 5 divide by 4 කියලා තමයි අරන් තියෙන්නේ. ආසන්න වශයෙන් හරි. හරි 5 මේ කාල නම් හරියට මෙතනින් පටන් ගන්න ඕනනේ. තේරෙනවද? මේ හරියෙන් පටන් ගත්තා නම් වේව් එක 0.5 වලින් ඒ හරිය 0.5 වලින් මම නෙවෙයි අත්තරම මේ වේව් එකේ කෑල්ල වේව් එකේ මෙතනින් වේව් එකේ මෙතනින් කට් කරොත් භාගයයි මෙතනින් කට් කරොත් භාගයයි මෙතනින් කට් කරොත් භාගයයි මෙතනින් කට් කරොත් තමයි කාලය මෙතනින් කට් කරොත් භාගයයි මෙතනින් කට් කරොත් තමයි කාලය එන්නේ මෙතනින් කට් කරොත් කාලෙනුත් කාලය එන්නේ ඒක මෙතන මෙෂර් කරලා තියෙන්නේ මෙතන 5 divide by 4 කියන එකෙන් 5 divide by 4 කියන්නේ so basically 5 කියන්නේ sorry 5 කියන්නේ මෙතන මේ එක 180ක් නේ එතකොට යාලා අරන් තියෙන එක හරි 5 කියන්නේ 180ක් මට 5 වැරදුනේ 5 කියන්නේ 180ක් 180ක් කියන්නේ මේකක් නේ එතන මේකෙන් හරිනේ මේකෙන් හතරෙන් එකක් නේ හතරෙන් මේකෙන් හතරෙන් එකකින් තමයි අවිලා තියෙන්නේ ඒකයි 5 divide by 4 එතකොට මේ වගේ වුණා නම් කීයද කෙලින්ම මෙතනින් පටන් ගත්තා නම් සිග්නල් එක අපිට කියන්න ඕන 5 කියලා භාගයක් වුණා නම් 5 සම්පූර්ණ මේක චේන්ජ් වුණා නම් 25 කියලා කියන්න පුළුවන් සම්පූර්ණ එකම චේන්ජ් වුණා කියන්නේ ආපහු ඇත්තටම චේන්ජ් එකක් නැහැ නේ අයි මේක ඉවර වෙලා මෙතනින් පටන් ගත්තොත් ආපහු ඒකමනේ හරියට ඔර්ලෝසු කටුව රවුමක් ගිහිල්ලා තිබ්බ දැනටම ආවා වගේ ඉතින් එතකොට ආයේ පරණ එකයි තිබ්බ එක අතර චේන්ජ් එකක් නැහැ භාගයක් වෙනස් වෙන්න පුළුවන් භාගයක් එතකොට වෙනස් වෙන්න පුළුවන් ප්‍රමාණ සාමාන්‍යයෙන් කාලක් වෙනස් වෙන්න පුළුවන් භාගයක් වෙනස් වෙන්න පුළුවන් තුනෙන් එකක් වෙනස් මේ හතරෙන් තුනක් වෙනස් වෙන්න පුළුවන් ඊට වැඩි අඩු වර්ගයක් වෙන්න පුළුවන් හැබැයි සම්පූර්ණ 5 ප්‍රමාණයක් වෙන්න පුළුවන් හැබැයි වෙනස් වෙන්න බෑ 25 වෙනස් වෙන්න බෑ 25 වෙනස් වෙනවා කියන්නේ සිග්නල් එක සාමාන්‍ය බිඳුව යාපෝ තිබ්බ දැන් තමයි හරි ඕකේ මෙතන මම හිතනවා දැන් ෆේස් එක ගැන අයිඩියා එකක් ඇති කියලා. ඉතින් හරි මෙතන මේ තියෙන මේ විස්තරය ටිකක් ගාලා කියවගෙන යන්න. 1 and 2 same frequency එක හරිනේ. 1 large amplitude. 1 වල amplitude එක වැඩි frequency එකයි. 1 3 same amplitude. 1 3 same amplitude but frequency එක මෙයාගේ වැඩි. ඒක හරි. 1 4 same 1 4 කියන්නේ මේ දෙක same amplitude same frequency but have phase difference of phase difference අන්න එතන හරියට යාලා දාලා දෙන්න phase difference එක තමයි ඒ කියන්නේ මේකට සාපේක්ෂව තමයි මේක වෙනස් කියලා කියන්න බෑ මේක විතරක් තිබ්බනම් අපිට එහෙම කියන්න බෑ සාපේක්ෂව තමයි වෙනස බලන්නේ මේකෙන් කොච්චර වෙනස්ද 5 බෙදීම 4ක කෝණය වෙනස් කියලා තියෙනවා
හරිනේ නේද? හරි. Right, okay. So then you have some mathematic part. So that is basically measuring signal power. මේ පොඩි ලඝු ගණක පාර්ට් එකක් තියෙනවා. සිග්නල් එකේ ලඝු වලට මේකට ඔයාලට දෙනවද කොහෙද අර log table එක use කරන්න? මට මතක විදියට calculators දෙනවා කියලා තිබ්බද මේකේ? ඔකේ instruction ෆයිල් එක එක දෙන්නේ නැහැ. paper එකේ instruction එක තියෙනවා. නෑ නේ. නෑ ෆයිල් එක දෙන්නේ නැහැ. මේකේ නැහැ paper එකේ non instruction එක. programmable calculators may be used කියලා දාලා තියෙනවා සර්. කොකේද? non programmable. තියෙනවනේ. ඒක තමයි ලඝු. ඔව් ඊට පස්සේ හැබැයි මේ ඒ මුලම 10 2010 එහෙම දීලා තියෙනවා. ඊට පස්සේ මේ ඔය 16 15 ඒ වෙලාවේ දීලා නැහැ. කැල් එක දෙන්නේ නැහැ කියලා දාලා තියෙනවා. දීලා නැහැ දෙන්නේ කියලා දුන්නා. නෑ සර්. ඒක තමයි ඒ දවස්වල මට මතකයි මොකක් හරි කැල් එක හරි ලොක් පොත හරි දුන්නා. එහෙනම් ඒගොල්ලෝ දෙයි ගොඩක් වෙලාවට වැලියු එක දෙයි. මේ වගේ වහුවොත් මේකෙදී පොඩ්ඩක් අර ඩෙසිබල් ලෙවල් එක කැල්කියුලේට් කරන්න තියෙනවා. දැන් ඔය ඩෙසි කියන එක දන්නවනේ නේද? බෙල් මිලි සෙන්ටි ඩෙසි ග්‍රෑම් ඩෙකා හෙක්ටෝ කිලෝග්‍රෑම් ග්‍රෑම් එක්දී. يعني මිලි 10ක් සෙන්ටි 1යි සෙන්ටි 10 ඩෙසි 1යි ඩෙසි 10 ග්‍රෑම් 1යි ඊළඟට ග්‍රෑම් 10 ඩෙකා ග්‍රෑම් 1යි ඩෙකා ග්‍රෑම් 10 හෙක්ටෝග්‍රෑම් 1යි හෙක්ටෝග්‍රෑම් 10 කිලෝග්‍රෑම් 1යි. හරි ඔය විදිහට තමයි මේ ඔය measures යන්නේ. හරි මීටරුත් එහෙම තමයි බෙලුත් ඉතින් එහෙම තමයි ඕන එකක් යන විදිහක් තියෙනවා අර එකට නිකන් මතක තියාගන්න මිලි සෙන්ටි ඩෙසි ග්‍රෑම් කියන්නේ අර සින්දුවක් වගේ ඩෙකා හෙක්ටෝ කිලෝග්‍රෑම් ඕකම තමයි මීටර වලට මිලි සෙන්ටි ඩෙසිමීටර් ඩෙකා හෙක්ටෝ කිලෝමීටර් ඩෙකා හෙක්ටෝ කිලෝමීටර් එතන මිලි සෙන්ටි ඩෙසි සෙකන්ඩ් ඩෙකා හෙක්ටෝ කිලෝ සෙකන්ඩ්ස් මිලි වලට පස්සේ මිලි 10 සෙන්ටි 1යි සෙන්ටි 10 ඩෙසි 1යි ඩෙසි 10 ග්‍රෑම් 1යි ග්‍රෑම් 10 ඩෙකා 1යි ඩෙකා 10 හෙක්ටෝ 1යි හෙක්ටෝ 10 කිලෝ 1යි එතන ඩෙසිබෙල් කියන්නේ බෙල් වලින් 10න් එකක් ඩෙසි කියන්නේ මෙතනනේ මිලි සෙන්ටි ඩෙසිබෙල් එහෙමනම් බෙල් වලින් 10න් එකක් තමයි ඩෙසිබෙල් කියන්නේ හැබැයි අපි මනින්නේ ඩෙසිබෙල් වලින් හරි බෙල් වලින් මනින්නේ නැහැ බෙල් තමයි මේක හොයාගත්තේ හැබැයි මනින්නේ ඩෙසිබෙල් වලින් බෙල් වලින් මනින්න අපිට මේව නැහැ ඩෙසිබෙල් වලින් තමයි අපි සිග්නල් එකක් මනින්නේ හින්දා හරි measure of relative strength of two signals signal දෙකක ඒකේ දැක්ක signal දෙක relative strength එක කියන්නේ එකකට සාපේක්ෂව අනිකේ power එක the number of decibel is 10 times into log of the ratio of power of two signals or 20 times of the log of the ratio of the voltage of two signals so ඒක අපි ගණන් හදලා බලමු නැත්නම් නිකන් බලමු කියලා මොකක්ද කියලා 10 times 10 ගුණයක් ලඝු ගණකය වගේ මොකේද the ratio of power of two signals කියන්නේ එකක power එකක් අනිකේ power එකෙන් බෙදුවම ඒකේ ලඝු වගේ 10 ගුණයක් කොහොම තමයි මනිනවා කියන්නේ එහෙම නැත්නම් voltage දෙක ගත්තම ඒකේ ලඝු වගේ 20 ගුණයක් විදියට මනින්නත් පුළුවන්. හරි. දීලා තියෙනවද වරම් මෙෂර්මන්ට් එකක් අමේ දීලා තියෙන්නේ? හරි මේක අපි බලමු. frequency spectrums and bandwidth. bandwidth කියලා කියන්නේ දැන් මම මේ වචනේ කීප සැරයක්ම පාවිච්චි කරා. bandwidth කියලා කියන්නේ අඩුම frequency එකයි ලොකුම frequency එකයි අතර පරතරය. කියන්නේ channel එක bandwidth එක අපි හිතමු දැන් අපේ ඔය data download කරනකොට අපිට කියනවා bandwidth එක 4 දෙන්න. bandwidth එක
1 දෙන්න. එහෙම එක එක කියනවනේ සර්විස් ප්‍රොවයිඩර්ස්ලා. බෑන්ඩ්විඩ්ත් එක වැඩි වෙනකොට අපිට ගන්න පුළුවන් data ප්‍රමාණය වැඩි වෙනවා. මොකද frequencies කීප එකකින් අපිට ගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඒතර බෑන්ඩ්විඩ්ත් එක වැඩි වෙන තරමට හොඳයි. බෑන්ඩ්විඩ්ත් එක එතන අදහස් කරන තරම frequency එකටත් වඩා තප්පරයකට ජෙනරේට් කරන්න පුළුවන් data ප්‍රමාණය. හරියට මොන හරි වතුර බටයකින් වතුර එනවනම් ඒකක කාලයකදී නැත්නම් තප්පරයකදී එන ගැලුම් ප්‍රමාණය නැත්නම් තප්පරයකට එන ලීටර් ප්‍රමාණය තමයි එතන බෑන්ඩ්විඩ්ත් එක කියලා කියන්නේ. එතනදී data වලදී හරි. හරි. සිග්නල් එකකදී ෆ්‍රීකවන්සි දැන් මෙතන බෑන්ඩ්විඩ්ත් එක කියලා කියන්නේ ඒකට තව තේරුමක් තියෙනවා මේ ෆ්‍රීකවන්සි දෙකේ පරතරය. ෆ්‍රීකවන්සි දෙකේ පරතරය තමයි lowest frequency highest frequency අතර පරතරය තමයි මෙතනදී bandwidth කියලා කියන්නේ. ඉතින් frequency is the number of repetitions ඒක අපි ඉගෙන ගත්තා cycles per second. hertz වලින් ඉමනින්නේ. hertz කියන කෙනා තමයි හොයාගත්තේ HZ capital H simple Z. ඔයාලට තේරෙන්නේ නැත්නම් අහන්න. මොකද මේවා අර සයන්ස් වල තියෙන ඒවා හින්දා මම ටක් ටක් කරලා කියන්නේ නෑ. උනාට ඔයාලට තේරෙන්නේ නැද්ද දන්නේ නැහැ සමහර ඒවා. එහෙමනම් පොඩ්ඩක් අපෝ අහන්න. cycles අවුලක් නැහැ නේද දැනට නේ? හරි. cycles per second කියන්නේ තප්පරයකට කොච්චර cycles ගානක් තප්පරයකට කොච්චර වක්‍ර ගානක් ජෙනරේට් කරනවද කියන එක තමයි hertz වලින් මනින්නේ. And it is distance between two consecutive maxima කියලා කියනවා. ඒ කියන්නේ මේ වගේ සිග්නල් එකක් ගත්තොත් අපි හිතමු මේ උපරිම ස්ථාන දෙකක් කියලා. ඒ දෙකක් අතර පරතරය. ගත්තම අපිට ඒක මනින්න පුළුවන්. එතකොට ස්පෙක්ට්‍රම් කියලා කියන්නේ මේ අර දැන් ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රම් ඔයාලා දෙනවා. ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රම් කියන්නේ තේනවද? ඔව්. මොකද්ද? ඒකේ තියෙන්නේ. අර තියනවා නේද තීටා කිරණ, ගැමා කිරණ, එක්ස්රේ, අල්ට්‍රාසවුන්ඩ්, රේඩියෝ වේව්ස්. ඒ ඔක්කොම තියෙන මේව එකක් තියෙන්නේ. ඔව්. ඒක අපි බේසිකලි කියන ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රම් කියලා ඉන්න බලන්න එකේ. මේ වගේ එකක් එන්නේ. මට සිංහල වචන නම් අතරම මතක නැහැ. ඔයාලට මතක සිංහලේ මොකද්ද මේකට කියන්නේ කියන? වර්ණාවලිය කියන්නවත් බෑ ඉතින්. මොකද මේකේ අනිත් ඒවාත් තියෙනවා. විද්‍යුත් චුම්බක මොකද්ද බං එහෙම හරි මේ තියෙන ගැමා එක්ස්රේ අල්ට්‍රාවයලට් ඊට පස්සේ විසිබල් රේන්ජ් එක වයලට් ටු රෙඩ් ඊළඟට ඉන්ෆ්‍රාරෙඩ් and රේඩියෝ වේව්ස් ෆ්‍රීකවන්සි වැඩි නම් ඉන්ෆ්‍රාරෙඩ් මේ පැත්ත ෆ්‍රීකවන්සි මේ පැත්තට වැඩි වෙනවා මේ පැත්තට ෆ්‍රීකවන්සි අඩු වෙනවා අඩුද වෙන්නේ වැඩිද පොඩි ආන වේව් ලෙන්ත් sorry ෆ්‍රීකවන්සි වැඩි වෙනවා කියන්නේ මෙහෙට යන්නේ මේ වේව් ලෙන්ත් වැඩි වෙනවා කියන්නේ ෆ්‍රීකවන්සි අනිත් පැත්තට මේකේ දීලා තියෙන්නේ මේ තියෙන මේකෙන් ඔන්න ගන්න පුළුවන් this is good වේව් ලෙන්ත් එක වැඩි වෙනවා ඒක හරියි ෆ්‍රීකවන්සි එක වැඩි වෙන්නේ මේ පැත්තට එක්ස්රේ ගැමා තීටා ඒවට යනකොට තමයි වේව් ලෙන්ත් මේ ෆ්‍රීකවන්සි එක වැඩි හරි ඔයාලට මතක ඇති මේක කියලා හිතනවා එහෙම නැත්නම් පොඩි නෝට් එකක් දාගන්න අර ඩයිනිකොකතර කියන දම් ඉන්ඩිගෝ නිල් කොළ තැඹිලි කහ sorry කහ තැඹිලි රතු පොඩි නෝට් එකක් දාගන්න
හරිද? Right. Then absolute bandwidth. Absolute bandwidth කියන්නේ width of the spectrum. ඒ කියන්නේ මම කියන්නේ lowest frequencies highest frequency අතර පරතරය. Effective bandwidth. Effective bandwidth කියලා කියන්නේ මේ තියෙන absolute bandwidth එක තිබ්බට effective bandwidth කියලා කියන්නේ මේ එක range එකක්. මේ මෙතන අපි ගන්න range එකක් තියෙනවා. මේ තියෙන effective bandwidth කියලා ගන්න මෙන්න මේ range එක. ඒක හදන්නේ often එක bandwidth ම තමයි. ඒතර narrow band signals. ඒ කියන්නේ මේක අඩු ඒවා drop කරනවා. most energetic frequency එක විතරයි ගන්න. energy එක නැත්නම් power එක වැඩි මේවා ටික විතරයි ගන්න. ඒතර power එක වැඩි මේවා ටික ගන්න විදිය දැන් මෙතන දීලා තියෙනවා 10 log 1 divide by 2 කියන්නේ මොකක්ද? මෙතන 1 f එක 1 එකයි f එක 2 එකයි. මම කියවනේ අර frequency දෙක ගන්න ඕන කියලා මේකෙදී මොකක්ද අපි අර කලින් කතා කරේ? log of the ratio of power of two signals කියලා decibel වලින් මනින් log of the ratio of power of the මේකේ power මේකේ අරගෙන මේ power දෙක අරගෙන එකක power එකයි අනිත් එක 2යි එතකොට එක බෙදීම 2 කියන එකේ ලඝු ගණකය අරගෙන ඒක 10න් වැඩි කරාම අපිට decibel එක එනවා. එතකොට decibel 3යි කියලා තමයි මෙතන එන්නේ. So this is a frequency with මේක පොඩ්ඩක් ලියලා පෙන්න ඕනේ මේක පොතේ තියෙනවා. ඒ චුට්ටක් අර හදන හැටි ඔළුවේ තියාගන්න. මේ ආසන්න වශයෙන් සමානයි මොකද ලඝු ගණකේ හරියටම භාගයේ ලඝු ගණකයක් ගත්තම මේක හරියටම 0.3 නෙවෙයි. ඒ හින්දා තමයි ඉතින් ඒක ආසන්න වශයෙන් අරගෙන ඩෙසිබල් 3යි කියලා එක්සෑම් එකේදී මට මම දන්න විදිහට ඔක හරියටම පොයින්ට් එකටම එන්න ඕනේ ආසන්න වශයෙන් ගත්තම ඇති. ඊළඟ limited bandwidth. Limited bandwidth is generally general any digital waveform will have infinite bandwidth. However, the transmission medium that is used with limited bandwidth ඕනම ෆෝම් සිග්නල් එකක් ගත්තම සිග්නල් එකේ bandwidth එක ඒක අඩුම එකක් තියෙනවා ඒක උපරිමයටම යන්නත් පුළුවන්. හැබැයි ඒ සිග්නල් එක ගෙනියන මීඩියා එකට අනුව bandwidth එක limit වෙනවා. ඒක තමයි මෙතන කියන්නේ. The transmission media that will use the limited bandwidth that can be transmitted. For a given example, greater the bandwidth, the greater the cost. Bandwidth එක වැඩි වෙන්න cost එක වැඩි. උදාහරණයක් විදිහට fiber ගත්තම fiber වල bandwidth එක වැඩි. ලොකු bandwidth එකක් ගෙනියනවා. හැබැයි copper ගත්තම copper වල යන්න පුළුවන් limited bandwidth එකක්. copper වල යන්න පුළුවන් limited bandwidth එකක්. fiber වල යන්න පුළුවන් bandwidth එක සාමාන්‍ය ගොඩක් වැඩි. Therefore, economics and the practical reasons allow the limited bandwidth for the digital information will send. The limited is determined by the bandwidth of the equipment and the media. This limitation given rise to transmission impairments. හරි මේ හින්දාම දැන් limited bandwidth එකක් යවන්න දැන් අපි තෝරා ගන්න ඕනේ මේ media එක අනුව bandwidth එක limit කරනවා. bandwidth එක limit කරන එකෙන් තව ප්‍රශ්නයක් එනවා. ඒ කියන්නේ bandwidth එක limit කරනවත් එක්ක දැන් අපිට උඩ ලොකු frequency එකක් යවා ගන්න පුළුවන් නම් අපිට infinite සෑහෙන දුරකට යවා ගන්න පුළුවන්. අර හරියට සූර්යාගෙන් අපිට එන කිරණ වගේ ලොකු power එකකින් ලොකු frequency එකක් යවන්න පුළුවන් නම් හොඳයි. හැබැයි එහෙම medium හදන්න බෑනේ. එහෙම medium හදන්න ගියාම එහෙම transmit කරන medium හදන්න ගියාම cost එක ගොඩක් වැඩි වෙනවා. ඒ හින්දා cost එක control කරගන්න මොකද කරන්නේ? bandwidth එක limit කරනවා. bandwidth එක limit කරාම ඊළඟට එන ප්‍රශ්නේ තමයි අතර signal එක අච්චර frequency එකක් power එකක් නැහැනේ. එතකොට ඒක transmit කරනකොට impairments කියලා කියන්නේ ගැටලු. විවිධ ගැටලු ඇති වෙනවා. ඒවා තමයි transmission impairment කියලා කියන්නේ. හරි උදාහරණයක් විදිහට දැන් එකක් කියන්නම් attenuation. attenuation කියන්නේ transmission impairment එකක්. ඒ කියන්නේ දුරට යන්න signal එකේ power එක අඩු වෙනවා. දැන් tower එකකින් ඈතට යන්න මොකද වෙන්නේ signal එක අඩු වෙනවා. Wi-Fi ඔයගොල්ලන්ගේ ගෙදර router එක තියෙනවනේ router එකකින් ඈතට යන්න ඒකේ signal එකේ strength එක අඩු වෙනවා. ඒකට අපි කියනවා attenuation කියලා.
සිග්නල් එකේ තීව්‍රතාවය දුරට යන්න යන සෝස් එකෙන් ඈතට යන්න යන අඩු වීම. අපි බලමු මේගොල්ලෝ දීලා ඇති impedance. So, okay, the first one, yes. First one is attenuation. Loss of signal power at it traverse over distance. Right? So, loss of signal power, signal එකේ මම කරා power එක එන්න අඩු වෙනවා. As it travels over the distance, depend on the medium, and attenuation is increasing function of frequency. Right? Attenuation is increasing function of frequency. කියන්නේ frequency එක වැඩි වෙන්න attenuate වෙන ප්‍රමාණය වැඩි වෙනවා. ඊළඟ delay distortion. Delay distortion කියලා කියන්නේ so basically guided media wires වල වෙන්නේ මේක. ඒ කියන්නේ සිග්නල් එකක් අපි හිතමු යනකොට ඒ සිග්නල් එක යනකොට සිග්නල් එක සහ නොයිස් එක අපි අමතකම කරලා දාමු සිග්නල් එක පරක් වෙලා යෑම නිසා සිග්නල් එක ඩිස්ටෝර්ට් වෙන්න පුළුවන්. يعني යවන සිග්නල් එක නෙවෙයි වෙනස් වෙලා අයින් දැන් උදාහරණයක් විදියට අපි මොනවා හරි වෝල්ටේජ් එකක් යවනවා. වෝල්ටේජ් එක ඩිලේ වෙලා යනවා සමහර තැන්වලදී ස්පීඩ් යනවා. අවසාන ප්‍රතිඵලය විදියට ලැබෙන එකට මොකද වෙන්නේ? ලැබෙන සිග්නල් එක අර යවන ෆ්‍රීකවන්සි එකෙන්ම නෙවෙයි යන්නේ. different frequencies නේ. different propagation speed at different frequencies. හරි ඒ සමහර frequency යනවා සමහර frequency හෙමින් යනවා. සමහර එතකොට අන්තිමට result එක ගත්තම finally whatever the sent is not the one received. That is distorted. යවන එක නෙවෙයි හම්බෙන්නේ වෙනම අමුතුම එකක්. so ඒකට අපි කියනවා delay distortion. සම එක frequencies වලට එක විදියට propagate වෙන හින්දා තමයි ඒක වෙන්නේ. ඒක mainly වෙන්නේ guided media වල. මොකද unguided media වල එහෙම media එකේ limitation එකක් නැහැ. media is there no. It is common for everyone. So basically that is not much visible in unguided media. It is visible in guided media. The guided media එකේ එකකට පස්සේ එකක් signals එනවා. ඒ කියන්නේ distort වෙන්න පුළුවන්. ඊට noise means unwanted energy. කියන්නේ සාමාන්‍යයෙන් දැන් තියෙන මේවකට අමතරව channel එකේ තියෙන media එකේ තියෙන frequency එක අමතරව තව frequencies තියෙනවා. ඒක ඕනම channel එකක ස්වභාවයක්. දැන් අපි කතා කරනකොට අමතරව පරිසරයේ තව ශබ්ද තියෙනවනේ නේද? ඒවා වෙනස් වෙන්නේ නැහැ නේ. ඒවා හැමම තියෙනවා. එතකොට noise එක level එකකදී මෙහෙම දැන් signal මේ තුනම ගත්තොත් බලන්න attenuate වෙලා signal එකේ power එක එන්න අඩු වෙනවා. ඒතර noise එක අඩු වෙනවද channel එකේ තියෙන? noise එක අඩු වෙන්නේ නැහැ. noise එක දැන් අපි හිතමු මෙහි කුරුල්ලෝ කෑ ගන්න ශබ්ද තියෙනවා. තව ටිකක් ඈතට යනකොටත් කුරුල්ලෝ කෑ ගහනකො වාහන යන ඒ ශබ්ද තියෙනවා. එතකොට අපේ කටහඬේ තීව්‍රතාවය අඩු වෙද්දි මොකද වෙන්නේ? අර සත්තු කෑ ගහන ශබ්ද ඒවා වැඩියෙන් ඇහෙනවා. වාහන වල ශබ්ද වැඩියෙන් ඇහෙනවා. ඒවා වැඩියෙන් ඇහෙද්දි මොකද වෙන්නේ? එතකොට අපිට ඔරිජිනල් සිග්නල් එකයි අරකයි වෙන් කරලා අඳුර ගන්න බැරි වෙනවා. එක ලෙවල් එකකදී noise එක වැඩි වුණාට පස්සේ අපිට බැරි වෙනවා ඔරිජිනල් සිග්නල් එකයි noise එකයි වෙන් කරලා අඳුර ගන්න. right? so ඒක තමයි noise එකෙන් ඇති වෙන බැලබැම. ඒක thermal noise එකක් වෙන්න පුළුවන්. කියන්නේ රත් වීම නිසා ඇති වෙන noise එකක් වෙන්න පුළුවන්. crosstalks තව දේවල් තව channels නිසා ඇති වෙන impulse the pulses ඒ වගේ එහෙම එන්න පුළුවන්. ඔය වගේ දේවල් හින්දා noise එකක් එන්න පුළුවන් channel එකට. හරි then the data rate limits. දැන් මෙතනත් පොඩි අපේ තියෙනවා Shannon's theorem and Nyquist theorem කියලා theory දෙකක් ඉගෙන ගන්න. මේ ටික පොඩ්ඩක් mention කරනවා. there are three transmission impairments. so basically නම් තුන විතරක් දැන් මේ පොඩ්ඩක් especially අහන තැන attenuation, delay distortion and noise. ඒක චුට්ටක් ඇඳලා පෙන්නන්න පුළුවන් නම් හරි. මම ඔයාලට ඉමේජ් එකක් දෙන්න පොඩ්ඩක් ඉන්න. We expect signal to move this way, but signal will lose its power with the distance. It will keep the same frequency, but the power of the signal will be low. Right? Then distortion.
Delay distortion means delay distortion or so basically distortion means this. So I just need the better diagram to write. Well, let's use this one. The original signal. Right. Original signal එක මේක හැදිලා තියෙන අපි හිතමු signal තුනකින්. අපි modulate කළානේ signal එකක් යවන්න ඒක මට කියන්න මතක. modulate කරලා කියන්නේ සමහරවිට අපේ voice එක මට මගේ voice එක උතන්ට එන්න තරම් powerful නෑ. ඒක පොඩි frequency එකක්නේ. පොඩි frequency එකක් පොඩි amplitude එකක් තියෙයි. ඉතින් ඒ වගේ වෙලාවට සාමාන්‍යයෙන් මොකද කරන්නේ? මේ there's something called modulation. Modulation කියන්නේ මගේ voice එක තව carrier signal එකක් එක්ක එකතු කරලා එතකොට සාමාන්‍යයෙන් මේකේ මේ අපි හිතමු high frequency ගොඩක් frequency එක වැඩි radio signal එකක්. එතකොට radio signal එකත් එක්ක එකතු කරලා තමයි මගේ signal එක යන්නේ. එතකොට මැදදී කාටවත් ඇහෙන්නේ නැහැ. මොකද මැද්දෙන් යන්නේ radio signal එක. අපිට radio signal ඇහෙන්නේ නැහැනේ. ඒ වුණා device වලට receive radio signal එක ගන්න පුළුවන්. device එක radio signal එක අරගෙන device එක මොකද කරන්නේ radio signal එකේ මම ඔයාලට වෙනම image එකකින් මේක පෙන්නන්නම් වඩාත් පැහැදිලි. එතකොට radio signal එකකින් original signal එක extract කරලා ගන්නවා. ඔක තමයි වෙන්නේ. ඒ හින්දා signal කීපයක් ඇත්තටම එක signal එකක් ඇතුලේ තියෙනවා. අපි කියනවා modulation කියලා. ඒ වගේම shift keying කියලා කියනවා digital signal වලදී. analog signal වලදී modulation කියලා කියනවා. සමහරට ඉස්සරහා පාඩමක ඇති. එහෙම නැත්නම් මම එක කියලා දෙන්නම් කොහොමද වෙන්නේ කියලා. හරි දැන් මේ තියෙන composite මේ තියෙන මේ යවන්න බලාපොරොත්තු වෙන signal එක මේකේ components තුනක් තියෙනවා. හරි components තුනක් තියෙනවා මේ components තුන යවනවා. දැන් අපි හිතමු එක component එකක් delay වෙනවා කියලා. එකක් හෝ දෙකක් delay වෙනවා. ඒතර අන්තිමට හම්බෙන එක බලන්නකෝ මේ. ඒ කියන්නේ මේ තුනම delay වෙන්නේ නැහැ. මේකෙන් අපි දැන් මේක ගන්නට යනවා. මේකේ පොඩි delay එකක් වෙනවා. මේකත් ගන්න යනවා. හැබැයි ඒ ඇති මේකේ වෙන delay එකෙන් අන්තිමට හැදෙන signal එකට මොකද වෙන්නේ? ඒක distort වෙනවා. ඒකේ හැඩය වෙනස් වෙනවානේ distortion කියන්නේ. You will get not the exact thing that you sent. Understood? That is delay distortion. Please draw this and show because there are sometimes then explain කරන්න කියලා ඇහුවොත් ඔයාලට සමහරවිට නිකන් වචනේ එන්නේ නැහැ කියමුකෝ එක එක. ඒ වුණාට පින්තූරේ ඇඳලා මේ තිබ්බොත් එතකොට දන්නවා මෙයා concept එක දන්නවා කියලා දන්නවනේ. Then you can get some additional marks. Even your explanation is not really good, but for the image you will get marks. Noise. So noise is something like this. So yeah, here this is very good one. So you can see the signal. This is the original signal and noise is there. So in the channel here the original signal noise signal plus noise and this is the version. So you can see this one it has power so it's not affected. It's okay. And this one also no noise is not much. So it will preserve the signal here. It will preserve the signal. Here you have big noise. Yeah, noise is added to the signal and here you will generate so some extra bit. But this is not the original signal. Right? Here you have again no noise is there, so it will not be distorted, no noise, no specific voice. Signal is not distorted. Here also you have noise and it has distorted the signal. Right? Noise කියලා කියන්නේ මෙහෙම අමතර signals මේ තියෙන එකෙන් distort වෙන්න පුළුවන් signals.
වෙනස් වෙන්න පුළුවන්. So one good solution for this is මේකට solution එකක් තියෙනවා. You can increase the maybe you can increase the sampling rate. ළඟ samples ගත්තොත් සමහර වෙලාවට එතකොට මේක මේකේ ගොඩ ළඟ samples ගත්තොත් මේක එකක් බිඳුව වෙන එක ලොකු බලපෑමක් නොවෙන්න පුළුවන්. තේරෙනවද මං කියන එක? කියන්නේ මේක මේ සම්පූර්ණ එකම වෙනස් වෙලානේ මේකේ. මුළු අදහසම වෙනස් වෙනවා. එහෙම නැති වෙන්න මං ගොඩ ළඟ samples ගන්න. එතකොට මේ ones ගොඩ තියෙනකොට ඒ වගේ මේ වෙන්න පුළුවන්. sampling rate එක වැඩි කරන්න පුළුවන්. sampling rate එක වැඩි කරත් හැබැයි එතකොට එනවා මේවා. But still we can construct the original signal. Somewhat similar to construct signal. The original signal එකට ළඟ එකක් හදාගන්න පුළුවන්. ඒකේ තියෙන noise එක අර original අදහසට ලොකු බලපෑමක් වෙන්නේ නැහැ. But anyway the original signal will be distorted, right? Cannot help. So original signal will be distorted. So this is noise. You have noise calculation like SNR, signal to noise ratio will be measured in decibel. You have this part, and first of all, please draw this. Make analyze. So this is called noise. Right. Okay, let's go back, and this is the data rate in this channel. So how data rate in the channel is measured. So basically there are few things to learn here, right? And so these are the basics. So when sender is called the source and receiver is called the destination, and send the intermediate channel is called the medium. This is a concept. And if T is the minimum, the transfer of one symbol of set of symbols, that is P different symbols, the capacity of the channel, right? Capacity of the channel is measured in this way, right? So this is T is the minimum. T is the minimum means the time. And the transfer of one symbol of set of symbols that has P different symbols. Minimum time to transfer one symbol. එක symbol එකක් යවන්න ගත වෙන කාලය අපි හිතමු T කියලා. එක සංකේතයක් යවන්න ගත වෙන කාලය C. අපි හිතමු 1 එකක් තියෙනවා. මේ 1 එක යවන්න T කාලයක් ගත වෙනවා. Symbols තියෙනවලු P different symbols. Symbols ගානක් අපි හිතමු තියෙනවා නම් P different symbols කියන්නේ 1 තියෙනවා 0 තියෙනවා අපි හිතමු දෙකක් විතරක් තියෙනවා කියලා 1 0 විතරක් තියෙනවා. එහෙමනම් symbols වර්ග දෙකයි තියෙන්නේ. හරිද? 1 0 විතරක් තියෙන channel එක යවන්නේ 1 0 විතර නම් symbol වර්ග දෙකයි. අපි හිතමු 0 1 2 3 කියලා තුනක් තියෙනවා. So හතරක් තියෙනවා. එතකොට P වෙන්නේ කීයද? 0 1 2 3 කියලා තිබ්බනම් P වෙන්නේ හතරයි නේද? හතරයි. 0ත් එක්ක 0 1 2 3 different symbols කීයක් තියෙනවද කියලා. එතකොට channel capacity එක මනිනවා විදි දෙකකට. එකක් තමයි baud rate. baud rate කියන්නේ එක symbol එකක් යවන්න T කාලයක් ගත වෙනවා නම් හරි තප්පරයකට යවන symbols ගාන තමයි එක බෙදීම T. ඒක සරලයිනේ සරල සමීකරණයනේ. baud rate කියලා කියන්නේ තප්පරයකට යවන symbols ගාන. හරි තප්පරයකට යවන symbol අපි හිතමු symbols දෙකක් තියෙනවා නම් symbols දෙකක් තියෙනවා නම් එක symbol එකක් යවන්න තප්පරයක් යනවා නම් තප්පරයට යන symbols කීයද? මේක අමතක කරන්න. symbols දෙකක් තියෙනවා. එක symbol එකක් යවන්න තප්පරයක් යනවා නම් තප්පරයට යන symbols ගන්න එකයි. අනිත් පැත්තට මම යන්නේ එක symbol එකක් යවන්න තප්පරයක් ගත වෙනවා නම් තප්පරයට යන symbol එකයි. ඒ කියන්නේ T කීයද? T එකයි. T එකයි නම් එක බෙදීම එකයි කියන්නේ එකයි. ඒතකොට 1 symbols per second. පැහැදිලිනේ නේද? පැටලෙයිද? baud rate එක. හරි baud rate එක. bit rate එක මනින්නේ දැන් symbol දෙකක් තියෙනවා කියන්නේ. එතකොට එක බෙදීම එක log 2 p මෙතන එනවා 2යි කියන එක. එතකොට දෙකේ ලඝු ගණකය තමයි මෙතනට එන්නේ. එතකොට දෙකේ ලඝු ගණකය ගත්තම ඒ දෙකේ ලඝු ගණකය වැඩි කරන්න ඕනේ එකෙන්. එතකොට එනවා bits per second.
කොච්චර bps ද කියලා එනවා. කීයද 2 ලඝු ගණකේ? yes මතකද ලඝු ගණක හොයන හැටි? ලඝු අර ලඝු මේකෙන් බලන්නත් පුළුවන්. නැත්නම් කොහොමද හොයන්නේ? කැල්කියුලේටර් එකෙන් බලන්න පුළුවන්. නැත්නම් ලඝු ගණක පොතෙන් බලන්න පුළුවන්. 0.3ක් කියලා අපිට ආසන්න වශයෙන් ගන්න පුළුවන්. එතකොට අපිට ගන්න පුළුවන් එක තිබ්බොත් එක බෙදීම එක කියන්නේ log දෙකේ පාදයට දෙකේ ලඝු ගණකේ නේ අහන්නේ. එතකොට කීයද? දෙකේ පාදයට දෙකේ ලඝු ගණකේ. 10 පාදයට නෙමෙයි. දෙකේ පාදයට දෙකේ ලඝු ගණකේ. ලේසිම විදිය මොකද්ද? දෙකේ බලයක් විදියට ලියන්න මේ p ව. දෙක කියන්නේ දෙකේ කීවෙනි බලයද? දෙකේ කීවෙනි බලයද දෙක කියන්නේ? දෙකේ එක්වෙනි බලය නේද දෙක කියන්නේ? දෙකේ. මෙතන මේ දෙක කියන එක මම කියන්නේ p ලියන්න දෙකේ බලයක් විදියට. දෙකේ කීවෙනි බලයද? දෙකේ එක්වෙනි බලය. දෙකේ එක්වෙනි බලය කියලා ලියවම ලඝු ගණකයේ වෙන්නේ අර එක කියන එක තමයි මේකේ උත්තරේ වෙන්නේ. තේරුණාද? එහෙම හොයන්න දන්නවද? එහෙම විදියක් තියනවා නේද? 10 3 තිබ්බනම් මෙතන 10 පාදයට එවුවනම් 10 පාදයට 10 3 කියන්නේ 3යි උත්තරේ. ඒ වගේම දෙකේ පාදයට දෙකේ එක කියන්නේ එකයි උත්තරේ. ඒතර එක වැඩි කිරීම එකයි කියන්නේ 1 bits per second. 1 symbols per second 1 bits per second. හරි අපි හිතමු symbols 4ක් තිබ්බා. symbols 4ක් තිබ්බා. t කාලයක් කියන්නේ තප්පර 0.5ක් යනවා කියලා අපි හිතමු. so නිකන් question එකක් විදිහට ලියාගමුද? එතකොට වැඩි වෙනවා නිකන් කියන්නේ. question එකක් විදිහට ලියාගමු. If there are four symbols and it takes 0.5 and if it takes 0.5 seconds to send a one symbol, what is the baud rate and bit rate? Nathan data rate. What is the baud rate and data rate? Can you calculate? hadala kiya. So 1 divided by 0.5 is 2 symbols per second. That is the baud rate. Bit rate is 1 divided by 0.5. This is 2 into log. This is 4 means 2 into 2. එතකොට දෙකේ දෙවෙනි බලය දෙකේ දෙවෙනි log 2 දෙකේ දෙවෙනි බලය කියන්නේ 2යි. ඒතර මෙතන 2යි මෙතන 2යි දෙවරක් 2 4යි 4 bits per second. 4 bits per second. It will send 4 bits per second and 2 symbols per second and 4 bits per second. 2 symbols per second 4 bits per second. ඕක අපිට මේ ඇත්තටම දැන් ඕක හිතා ගන්න පුළුවන් අපි බයිනරි දන්නවනම් ඕකේ කැල්කියුලේෂන් එක අපිට නිකන් ගණන් හදන්න ඕනේ නැහැ. හිතන්න පුළුවන්. අපි හිතමුකෝ මං කිව්වේ කීයද symbols 4ක් තියෙනවා කියලා. symbols 4 බයිනරි වලින් පෙන්නන්නේ කොහොමද? 0 0 0 1 1 0 1 1නේ. ඔව්. ගණන් හදන්න නැතුව මම කියන්නේ. symbols 4 බයිනරි වලින් පෙන්නන්නේ 0 0 0 1 1 0 1 1. හරි එහෙම ගත්තම ඊළඟට මේක මෙහෙම බයිනරි වලින් පෙන්නනවා නම් දැන් අපි දැනගත්තනේ baud rate එක කියන්නේ තප්පරයකට යනවලු ඒතර එක සිම්බල් එකක් යන්නේ එක සිම්බල් එකක් කියන්නේ මෙයානේ එයා යන්න තප්පර 0.5ක් යනවලු අය අපි දුන් දෙවෙනි සිග්නල් එක මෙයා කියලා ඒතර ඉතුරු තප්පර 0.5 මෙයාත් යන්න පුළුවන් හරි දැන් අපි දන්නවනේ සිම්බල් දෙකක් යනවා කියලා තප්පරයට මේ දින තප්පරයක කාලයකට ඒතර අපි දන්නවා 2 bits per second නේ sorry 2 symbols per second 2 symbols per second එක තමයි baud rate කියලා කියන්නේ bit කීයක් යනවද bit 4ක් යනවා
හරිද? simple as that. සමීකරණ තිබ්බා කියලා බය වෙන්න එපා. අර අපි හරියටම basic theory එක දන්නවනම් අපි දන්නවා මොකද්ද මේ bit rate baud rate කියන්නේ අමාරු දෙයක් නෙවෙයි. symbols හතරක් තියෙනවා කියමු අපි දැනගන්න ඕන binary වලින් symbols හතර ලියා ගන්න. ඒකනේ bit ගන්න වැඩි වෙන්නේ. That's why bit rate and baud rate equal if number of symbols are like number of symbols, let's say you have two symbols, so bit rate baud rate equal වෙනවා මෙන්න මෙතනට 1 ආවන. මෙතන p වලට 1 එන්න නම් p කීය දෙන්න ඕන? p 2 එන්න ඕන. symbols දෙකයි නම් මොකද වෙන්නේ? bit rate සමානයි baud rate. ඒ symbol දෙකක් තිබ්බනම් ඒ symbol දෙක පෙන්වන්න වෙන්නේ 0.1 විදියට. එතකොට ඉතින් bit rate baud rate ට සමානයි. symbol ගාන සමානයි bit ගාන. Right? It's very easy to understand these concepts if you know the basics, right? Now this is simple, no? This is simple enough to understand the concept, rather. So when there are equations, it's kind of, yeah, even for us that was same, that period we were struggling and confusing. We couldn't remember what is bit rate, baud rate, and so, but when we analyze the problem using this simple mechanism, it's easy to understand. Okay, then data rate and baud rate. Here it shows this. So this is the voltages, two voltage levels. So here you can see the bit rate, baud rate will be equal because two levels are used, but here you have four symbols, four different symbols. That's why 0, 1, 1, 0, 0, 0, and 1, 1 is used, no? Right, then here baud rate is 1 symbols per second and 1 bit per second. Here baud rate is 1 symbol per second and bit rate is, data rate is 2 bits per second. Simple, no? Right, so this is 1 second, no? This is given in seconds. Right, then it comes to the capital case, which is the Nyquist theorem, where you have actually you can't do like that. No, you have noise in the channel. Actual cases you have noise in the channel. So this Nyquist and Shannon, so they suggested different methods to find out in the channel bandwidth and all. So here in Shannon's theorem, so it has the signal to noise ratio. So with that I'll finish after explaining this. And in the Nyquist proved that any arbitrary signal run through a low pass filter of bandwidth W, filtered signal can be completely reconstructed by only 2W samples. The sample of frequency, the analog signal must at least twice the max frequency component of the analog signal. They can be signal reconstruct sampling. It's very important to have the sampling. Sampling means api signal එක කීයකට බෙදනවද කියන එක. ඊට පස්සේ highest frequency එක වගේ signal channel එකේ තියෙන මෙයා මොකද්ද කියලා තියෙන highest frequency එක. එයා transmit කරන highest frequency වගේ දෙගුණයක්. Highest then low any arbitrary signal ran through a low pass filter of bandwidth W. Bandwidth එක bandwidth කියන්නේ මොකද්ද? Lowest frequency के highest frequency के gap එක. හරි? The filtered signal can be completely reconstructed by only 2W sample. Bandwidth එක වගේ දෙගුණයක්. Bandwidth එක වගේ දෙගුණයක sampling rate එකක් තිබ්බනම් එයා කියනවා මේ signal එක සම්පූර්ණයෙන්ම reconstruct කරන්න පුළුවන් කියලා කිසිම ප්‍රශ්නයක් නැතුව. හරි. ඒ වගේම ඊට වැඩි වේගයෙන් sampling කරන එක වැඩකුත් නැහැ කියලා කියනවා. sampling ඔයාලට මතකද sampling නැත්නම් sampling කියන එක මම පොඩක් ආයෙ මතක් කරන්න ඕනද? චුට්ට මතක් කරන්න. චුට්ට මතක් කරන්න. හරි. okay. අපි හිතමු මේ දැන් analog signal එක digitize කරද්දී තමයි මේ sampling කතාව එන්නේ. analog signal එකක් digitize කරද්දී. හරි. මම ගන්නම් table එකක්. පොඩක් පැහැදිලි කරන්න. මේ වගේ table එකක් අරගෙන මම මේ table එකේ අඳින්නම් analog signal එකක්.
අපිට මේ තියෙන ඇනලොග් සිග්නල් එක. අපි මේ ටේබල් එකේ පොඩි වැලියුස් ටිකකුත් දාගමු. මෙතන මම දාන්නම් 0 කියන වැලියු එක 1 කියන වැලියු එක 2 මේක ඇත්තටම ප්‍රස්තාරයක් වෙන්න ඕනේ. මම මේ ටේබල් එකක් ගත්තේ මට ලේසියි. හරි. මේක ඇත්තටම ප්‍රස්තාරයක් වෙන්න ඕනේ. ඉතින් මේ ප්‍රස්තාරයේදී අපි හිතමු මේ තියෙන්නේ t කියලා මේ සමාන කාලාර්ථ වලට බෙදලා තියෙනවා කියලා හිතමු. මේ සමාන කාලාර්ථ තමයි අපි කියන්නේ සාම්ප්ලින් කියලා. හරි. එතකොට මේ වගේ මේ අගයන් දීලා තියෙන සමාන අගය මට්ටම් වලට අපි කියන ක්වොන්ටයිසේෂන් කියලා. එතකොට මේ පැත්තේ තියෙන ක්වොන්ටයිසේෂන් ලෙවල් අගය මට්ටම් y අක්ෂයේ තියෙන්නේ අගය මට්ටම් x අක්ෂය වෙනස් වෙන්නේ මොනවද? සමාන කාලාර්ථ. හරි මට කියන්න පළවෙනි කාලාර්ථයේදී අගය මට්ටම කීයද කියලා. ෆස්ට් මේ පළවෙනි සාම්පල් එකේදී මේක මැදදී අගය ගමු 2නේ නේද? 2යි. ඊළඟ කාලාර්ථයේදී කීයද මැද අගය? 3යි. 3ද 4ද 4 වගේනේ. 4ට ළඟ යන්නේ නේ. ඊළඟ එකේදී මැද අගය අපිට ගන්න වෙනවා 1ට ළඟ 1. ඊළඟ එකේදී 3 ඊළඟ එකේදී මෙතන 2 නේද? ඊළඟ එකේදී 3 වගේනේ 3.5 3 වගේ ගන්නකෝ අපි. හරියටම ගන්න බෑ ඒක තමයි මේකේ තියෙන ප්‍රශ්නේ. ඊළඟ එකේදී මෙතන අපිට ගන්න වෙන්නේ 1. ඊළඟ එකේදී 0. දැන් අපි මේක සිග්නල් එකක් විදිහට අවශ්‍ය යවන්නේ බයිනරි විදිහට. අපි මේක නිකන් සිම්බල්ස් 4යි. අපි මේක 4 3කට ගමු ලේසිය. 4 ගන්න නැතුව මේක 3 ගමුකෝ. ලෙවල්ස් 3ක් තියෙනවා කියලා. හරි. එතකොට මෙතන ටච් වෙන්නේ 2 එහෙම අපි මේක ලියාගමු 1 0 1 1 0 1 1 0 1 1 0 1 0 0 ඔහොම තමයි සිග්නල් එක යවන්නේ. So that is how it's done. So then එහෙම එකක් ආවට පස්සේ ආපහු මේ සිග්නල් එක අනිත් එන්ඩ් එකේදී රීජෙනරේට් කරනවා. සෙන්ඩර් යවුවට පස්සේ ඕක මේ වෝල්ටේජස් විදිහට යවනවා මේක. high voltage low voltage high voltage high voltage ඒ විදිහට යවනකොට දැන් අනිත් එන්ඩ් එකේදී මේක දිහා බලලා මේ සිග්නල් එක රීජෙනරේට් කරනවා. මේ සිම්පල් concept එකක් විතරයි කියලා දෙන්නේ. exactly මේක මීටරි හරියටම යද්දි මීටරි පොඩි වෙනසක් තියෙන්න පුළුවන්. හරි. ඊළඟට මම මේ අගයන් ලියන්නම්. පළවෙනි එකේදී ඇත්තටම 2යි 2 මධ්‍යස්ථ අගය 2 වෙන්න යන්නේ අපි හිතමු මේක කියලා. මේ මධ්‍යස්ථ අගය 2 වෙන්න මම මෙහෙම සිග්නල් එක පටන් ගන්නම්. පළවෙනි කාලාර්ථයේදී මධ්‍යස්ථ අගය 2 වෙන්න වගේ අරගෙන ඊළඟ එකේදී මධ්‍යස්ථ අගය 3යි. මෙතන ගමුකෝ අපි. ඊළඟ එකේදී මධ්‍යස්ථ අගය 1යි. ඊළඟ එකේදී මධ්‍යස්ථ අගය 2යි. ඊළඟ එකේදී මධ්‍යස්ථ අගය 3යි. ඊළඟ එකේදී මධ්‍යස්ථ අගය 1යි. ඊළඟ එකේදී මධ්‍යස්ථ අගය 0යි. හරි මේ තමයි දෙවෙනි සිග්නල් එක සෙන්ඩර් යවුවම රිසීවර් රීජෙනරේට් කරන එක. මේකේ පොඩි වෙනසක් තියෙනවානේ. චූටි වෙනසක් තියෙනවානේ. හැබැයි සාම්ප්ලින් රේට් එක වැඩි කරා නම් දැන් මේකෙදී දැන් මේ highest frequency එක වැඩිම මෙතනනේ frequency එක වැඩිම. දැන් මෙතන highest frequency එකයි lowest frequency එක මෙතන පොඩක් frequency එක අඩුයිනේ. ඈතනේ මේ wavelength එක වැඩිනේ. ඒතර highest lowest අතර වෙනස තමයි bandwidth එක කියලා කියන්නේ. Nyquist කියන්නේ ඔය bandwidth එක වගේ දෙගුණයක්වත් සාම්ප්ලින් තිබ්බනම් මේක රීජෙනරේට් කරන්න පුළුවන්ලු තියෙන විදිහටම. මේක නිකන් ඇත්තද කියලා බලන්න අපි පොඩ්ඩක් Nyquist කියන විදිහට නෙමෙයි පොඩ්ඩක් මේ සාම්ප්ලින් රේට් එක වැඩි කරලා බලමුකෝ. දැන් මම කරන්නේ මේක බෙදනවා
පල්ලයට තිබ්බේ 1 2 3 4 1 2 3 4 5යි මේ පැත්තට තිබ්බේ 1 2 3යි 4යි 5යි 6යි 7යි මම මේක ඩබල් කරන්න එතකොට number of columns 14ක් දාලා අතන කොහොමද පහමනේ තිබ්බේ 5යි මම තියෙන quantization වෙනස් කරන්නේ නැතුව දැන් මම සිග්නල් එක අඳිනවා අපි මේ levels 3 විතරයි ගත්තේ දැන් මම මේ සිග්නල් එක ආයෙ රීඩ්‍රෝ කරනවා හරි මට දැන් මේ අගයන් ටික කියන්නකො quantization first sample එකේදී කීයද ඒක පැහැදිලිව 2යි ඊළඟට ඊළඟ එකේදී 2යි ඊළඟ එකේදී අපිට කියන්න පුළුවන් 3යි ඊළඟ එකේදී ආයේ 2ට බහැලානේ තියෙන්නේ ඊළඟ එකේදී එකක් ටච් කරලා ඊළඟ එකේදී බිඳුවක් වෙනවා ඊළඟ එක එනවා 2 එනවා 3 එනවා 3 එනවා 3 ඊට පස්සේ 2 1 බිඳුව ඔය වගේ නේද මේ වගේ යද්දී දැන් අපි මේක රීඩ්‍රෝ කරොත් බලමු තත්ත්වය මොකද කියලා ආපහු ඇඳලා අඳිනවා මෙතනින් දෙකෙන් පටන් ගන්නවා ආයෙත් 2යි ඊට පස්සේ 3යි දෙකට බහිනවා ආයෙත් 2 තියෙන්නේ ඊට පස්සේ 2යි බිඳුවයි බිඳුවද නෑ 2 අපි වැරදිනේ 2යි අපි මේක ගත්ත එක වැරදි පොඩ්ඩක් 2යි 1යි බිඳුවෙන් 1යි බිඳුවයි 1යි බිඳුවයි ඊට පස්සේ 1 1යි බිඳුවයි 1යි ආයෙ 2 එනවා ඊට පස්සේ 3 3 3 කියන්නේ මෙතන 3 3 3 ඊළඟට 2 ඊට පස්සේ 1 1 බිඳුව කියන්නේ මේ වගේ 1 බිඳුව වගේ හරි දැන් අපි ගමු දැන් මේ තියෙන්නේ අපි අර කලින් හදාගත්ත සිග්නල් එක මෙහෙම එකක් නේ ආවේ දැන් දෙවනි සිග්නල් එක බලන්න මේක සෑහෙන දුරට මේකේ ෂේප් එකට ළඟින් යනවනේ ඔව් තේරුණාද ඒක තමයි සෑම්ප්ලින් රේට් දැන් මේකේ සෑම්ප්ලින් රේට් එක තව වැඩි කරලා දැන් ගොඩ ළඟින්ම ගත්තොත් මොකද වෙන්නේ ළඟින් ගොඩම ළඟින් ගන්නවා එතකොට එක්සැක්ට්ලි මේ සිග්නල් එක මෙනවනේ ඔව් එතකොට ආයේ මේක ඒ මට්ටමකට ආවම කියන්නේ මේක මේ රීජන් දැන් මෙතන quantization level උත් ඇත්තටම වැඩි වෙන්න ඕන. quantization level වැඩි වුණාම තමයි accuracy එක වැඩි වෙන්නේ. sampling විතරක්ම වැඩි කරලා වැඩක් නැහැ. quantization levels උත් වැඩි වෙන්න ඕන. එතකොට තමයි accuracy එක වැඩි වෙන්නේ. එතකොටනේ multiple levels මේක පෙන්වන්න පුළුවන්. කොහොම හරි කියන්නේ මේක generate කරන්න පුළුවන්. දැන් මේක බොහෝ දුරට මේකට සමානයි. සමහරට මෙතනින් එහාට මේක sampling කරලා වැඩකුත් නැහැ. මේ වගේ එකකදී නම් මෙතනින් එහාට මේක sampling කරලා වැඩකුත් නැති වෙන්න පුළුවන්. ඒක තමයි යා කියන්නේ. තේරුණාද? ඒ තව දුරටත් චූටි sampling කරත් තියෙන්නේ මේ quantization ම හින්දා. දැන් මේ 2 2 4කින් පෙන්වන්නට වඩා තියනවද? ආයෙත් ඒ එන්නමනේ. නේද? හැබැයි මෙතනදී ප්‍රශ්නයක් තිබ්බා මේ කලින් එකේදී 2 1යි 3 1යිනේ වෙන්නේ. ඒතකොට 2කින් 3ට එකපාරම ගියාම මේ සිග්නල් එක වෙනස් වුණානේ. 2කින් 3ට එකපාරට මුඩට ගියානේ. මේ මෙහෙම ෂේප් එකක් ආවනේ මේක නැතුව. හැබැයි 2 2ක් ගත්තම මේ ෂේප් එක ආවා. දැන් 2 4ක් ගත්තොත් මොකද වෙන්නේ? මේ ෂේප් එක මෙහෙමම තියෙනව නේද?
2 4යි 3 2යි ගත්තොත් මේ ෂේප් එක මෙහෙමම තියෙනවා. ඒකයි Nyquist කියන්නේ. තව දුරටත් ඕක සාම්පල් කරලා දැන් ඔය quantization ම තියාගෙන quantization වෙනස් කරනවා නම් ඔන්න කමන්නේ. නැත්නම් ඔය quantization ම තියාගෙන තවත් sampling කිරීමේ වැඩක් නැහැ කියන එක තමයි Nyquist කියන්නේ. Got the idea? ඔව් මොකද මේක ආපහු අපි ලබල් කරලා ලියලා 2 2 2 4යි 3 2යි ආපහු 2 4යි ආයෙත් එන්නේ ඔකම. No need to that will not enhance the quality. That will keep the quality as it is, but if you increase the quantization levels, yes. But Nyquist has completely ignored the property of noise. Nyquist කියන එක නා noise එක කියන එක නොසලකා හැරලා තමයි උත්තරය දීලා තියෙන්නේ. හරි එතකොට එයා කියන sampling මනින්න එතකොට මේ අනුව මෙයා සමීකරණයක් හදලා කියලා දෙනවා. This is Nyquist equation. C equal to W is the bandwidth log 2p. P means number of symbols. This is the channel capacity according to Nyquist theorem. But here, however, this equation is valid for ideal noise-free channel only. But practically, you don't have noise-free channels. Understood? So theoretically, this is valid. But Shannon gave better calculation with the Shannon modified the same thing, same Nyquist theorem with the noise calculation. So what he has added, so in addition to the number of symbols, he added 1 plus signal to noise ratio. 1 plus signal to noise ratio. The amount of the thermal noise present in the measured by the noise of the signal power to the noise power. Signal to the noise power, it's called signal to noise ratio. Normally expressed in decibels. එතර decibels සමීකරණය දාලා මනින්න ඕන. 10 log 10 s divided by n. Here signal divided by signal power and noise power. So then by adding 1 plus signal to noise ratio, 1 plus signal to noise ratio, he said that it is possible to find out the channel capacity. Right here, so this is why this is given, right? SN different SN වලට මෙතන දීලා තියෙනවා SNR decibel වලින් මැනලා. හේතුව මොකද්ද? අර ඔයාලට calculator නොදී ඉන්න. හරි because it is pre-computed and given to you. So SNR signal to noise ratio decibel 1 වෙද්දී මේකේ යගේ 1.18යි. SNR 10 වෙද්දී 3.46, SNR 20 වෙද්දී likewise they have given different values for this whole part when this SNR is there. Right? So this is for the particular SNR. Then I think we have to do some calculations. So, but here you don't have any questions given. So let's check with the next PDF whether is there any given. එහෙම දීලා නැත්නම් I'll send you some questions to get this SNR, the Shannon's calculation in. So here this transmission media is given. Yeah, gun guided and unguided media, and the electromagnetic spectrum, then the cable type, UTP, STP, coaxials, and all. So basically wireless transmission, then the cell information and all, wireless propagation and all. So that is basically the propagations. So no calculations there, but they have given this physical layer standards. Right. So this part actually you don't have any calculation, the second part, but I think time is not enough to discuss that one. But we can finish that one plus the next one. The next one is data transmission mechanisms.
There you have asynchronous and synchronous transmission. And some protocols, packet switching and circuit switching protocols. So yes, and the multiplexing. This part actually we need one day to discuss, but the balance remaining part we can discuss this and slide 2 එකයි මේකේ භාගයක් හෝ කොටසක් වගේ පුළුවන් next day කතා කරන්න. මම ඔයාලට SNR ගණන් ටිකක් එවන්නම් මේ Shannon's theorem and Nyquist theorem පොඩ්ඩක් ඉන්නකො මේ වෙලාවෙම දෙන්න පුළුවන් නම් ලේසි. And in the examination you'll get like more mathematics, as I remember. Yes, you get more, so please go through the paper. So I'll also have to look into the papers, because I have not, for a long time I didn't look at a paper, because this is all syllabus one. So now we are doing the new one, no? And therefore I'll look into that and let you know. So as I remember, most of the things are mathematic related things, but some theories are there, but mostly they won't ask theories. They will give you calculations, diagramming part, and right. That's why I ask you to practice these questions. Okay. So with that, I'll stop for today. And is there any convenient day? You said that you had week classes. You have to work, no?